morning හැමෝටම පිළිගන්නවා එරොප් එකට. අපි අද යන්න හදන්නේ වියනා වලට. ඔයගොල්ලෝ කලින් වීඩියෝස් බලන්න ඇති. මේක රටවල් 17කට මාස දෙකක් ඇතුළත යන ට්‍රිප් එකක්. මම ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද මාස දෙකකට ට්‍රිප් එකකට පැක් කරන්නේ, එක දිගට යන්නේ කොහොමද ෆ්ලයිට්ස් බුක් කරන්නේ, කොහොමද cheapest දේ හොයාගන්නේ, කොහොමද cheapest place එක හොයාගන්නේ, කොහොමද cheapest රයිඩ් එක හොයාගන්නේ. මේ දේවල් ඔක්කොම මම කියලා දෙනවා. දැන් මම ඉන්නේ ටැක්සි එක යනකම්. අපි අද ඉන්නේ ප්‍රාග් ඉඳන් අපි වියනා යනවා කෝච්චියේ. පැය 4ක ඩ්‍රයිව් එකක්. රැඳිලා ඉන්නේ එරොප්පෙත් එක. කලින් වීඩියෝස් බලන්න නැත්නම් බලන්න අනිවාර්යෙන්. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ නොදැක්ක තැන් දන්නේ නැති දේවල් බලා ගන්න පුළුවන්. එහෙනම් නොදන්න එරොප්පේ දන්න සිංහලෙන්. ප්‍රාග්වල ට්‍රේන් එක පොඩ හොයාගන්න අමාරුයි. ඒ හින්දා අනිවාර්යෙන් කලින් එන්න. මොකද ගොඩක් දේවල් ඉංග්‍රීසි වලින් ගහලා නැති හින්දා හොයාගන්න ටිකක් අමාරු වෙනවා. තව විනාඩි 7ක් වගේ තියෙන්නේ. හරි එහෙනම් ට්‍රේන් එක නැගලා බලමු. කොච්චර නැග්ගා. දැන් අපි මේ වියනා වලට යනකම් ඉන්නේ. යන ගමන් ඉන්නේ. අනිවාර්යෙන් ටිකට් එකේ තියෙන කවුච් නම්බර් එක බලන්න. කවුච් නම්බර් 1ද 2ද කියලා බලන්න. සීට් නම්බර් එක බලන්න. මොකද නැත්නම් ඒගොල්ලෝ මාරු කරනවා ඇවිල්ලා චෙක් කරලා. මේ මහන්සි long distance trains වලට ලොකු සෙනගක් ඉන්න ප්‍රාග් වලින්. ඒ නිසා long distance train එකක් ගන්න ඕන. අනිවාර්යෙන් කලින් එන්න විනාඩි 20ක් 30ක් විතර තියලා කවුච් නම්බර් එක බලා ගන්න. තාම මාරු වෙනවා. අපි දැන් යන්නේ ප්‍රාග් ඉඳන් වියනාවට. වියනා හොබ්බානොක් එකට ආවා. මේන් ස්ටේෂන් එකට ආවා. දැන් අපි නවදින්ටන්ට යන්න හදන්නේ. මේකත් ලොකුයි. ඒ බර්ලින් තරම් ලොකු නෑ. අපි බලමු මෙට්‍රෝ එකක් ගන්න තියෙනවා. ටිකට් කරන් යන එහෙම කියන්නම්. ඊළඟ බලමු. මේකේ ඩිස්කවුන්ට් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ස්ටුඩන්ට් අවුස්වයිස් කියන්නේ ස්ටුඩන්ට් ID කියන එක අනිවාර්යෙන් ඒක ගන්න. දැන් ඉන්නේ වියනාවල. මේ වියනාවල දෙවෙනි දවසේ. අද තමයි පටන් ගත්තේ බලන්න දේවල්. රෙස්ට් එකක් ගත්තා. දැන් අපි ඉන්නේ ස්ලොස් ටුන්බ්‍රූන් කියන තැන. මාලිගාව බලන්න. බලමු ඇතුළට ගිහිල්ලා. මාලිගාව ඇතුළට යන්න තියෙන අර පැත්තෙන් මේ පැත්තට තමයි ටිකට් ගන්නෙ. ඒත් ඔයගොල්ලෝ මේ ටික බලන්නයි ටිකට් ගන්නෙ නෑ. එනිසා ඔයගොල්ලෝ ආවොත් අනිවාර්යෙන් මෙතන දෙන්න. ඩේ ටිකට් එක වෙන්නේ 5.80යි. පැය 24 ටිකට් එක යුරෝ 8යි. ඒ නිසා ඩේ ටිකට් එක ගන්න. මොකද ඩේ ටිකට් එක පාන්දර 1කින් ඉවරයි. ඒක වටිනවා පැය 24 ටිකට් එකක් ගන්නවට වඩා. සහ අනිවාර්යෙන් ස්ටුඩන්ට් අවුස්වයිස් එක ගෙනියන්න. ස්ටුඩන්ට් ID එක ගෙනියන්න. එතකොට ඔයාලට පොඩි ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඉර පෑවුත් සීතල නැති වෙනවා. දැන් ජැකට් එකක් නැතුවත් ඉන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් 18ක් වගේ තියෙන්නේ සෙල්සියස් අංශක. උණු පේනද ඊට පස්සේ තියෙන මාලිගාව. ඊට ගාඩන් එක. ඒ ඔක්කොත් එක්ක අර කොනේ ඈත තව කෑල්ලක් තියෙනවා. බලන්න ගොඩක් දේවල් තියෙනවා. ඇවිදින්න ගොඩාක් වෙනවා. ඒ හින්දා රෙස්ට් එකක් අරගෙන ඉන්න. දවස් දෙකක් දාගන්න වියනා වලට පාඩු නෑ. ලොකු වියදමක් යන්නේ නැහැ. ඩේ ටිකට් එකත් හරි ලාභයි. මම කිව්වා වගේ 5.80 යන්නේ. ඒකටත් ස්ටුඩන්ට් ඩිස්කවුන්ට්ස් තියෙනවා. ඔයගොල්ලෝ එනවා නම් අනිවාර්යෙන් හොඳ දණක්. මුළු ට්‍රිප් එකටම ජැකට් එක ගලවන්න හම්බුනේ වියනාවලදී. නැත්තම් ප්‍රාග්, පෝලන්ඩ්, බර්ලින්
ඒ සෙට් එකේදීම ජැකට් එක අනිවාර්යෙන් ඕන වුණා ලේස් දෙක තුනකුත් එක්ක. මම හැමදේම කියලා දෙනවා කොහොමද සීසන් දෙකකට ටැන් ගොඩකට පැක් කරන්නේ සහ මාසෙකට කොහොමද පැක් කරන්නේ කිලෝ 10කට. මොකද ෆ්ලයිට්ස් ගන්න වෙනවා කිලෝ 10යි ඒවට ගෙනියන්න පුළුවන් ෆ්‍රී. ඒ වගේ දේවල් මම කියලා දෙනවා රැඳිලා ඉන්න ඒරොප්පෙත් එක්ක. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. නොදන්න ඒරොප්පේ දන්න සිංහලෙන්. අපි දැන් ඉන්නේ සිටි සෙන්ටර් එකේ වියනාවල. මේ තියෙන්නේ පිටිපස්සෙන් මගේ සෙන්ට් ස්ටීෆන් කැතිඩ්‍රල් එක. අපි බලමු මම හිතන වටෙන් බලන්න පුළුවන්. ඇතුළට යන්න පුළුවන්ද දන්නේ නැහැ. U1 කියන ඌබාන් එක ගත්තාම තමයි ඔයගොල්ලෝ ඉන්න පුළුවන් අතනින්. ඇවිදින දුර. මම ඔයගොල්ලන්ට වටේ පෙන්නන්නම්. අමුතු જાති ට්‍රිවිල් එකක් තියෙනවා. පානේ කැතිඩ්‍රල් එක ගොඩක් ලස්සනයි. බැරි වෙලාවත් මල පහ කරොත් ඒ වැටෙන්නේ මේ බෑග් එකට අර තියෙන බෑග් එකට. ඒකට පාර්ස් අවුට් වෙන්නෙත් නෑ. හොඳයි ඉතින්. පොඩි සිස්ටම් මේකෙන් ගොඩක් දේවල් වෙනවා. දැන් මේ ඇවිල්ලා ඉන්නේ තවත් කාසල් එකකට වියනාවල තියෙන බෙල්වෙදර් පැලස් කියලා තමයි කියන්නේ. මම දන්නේ නැහැ මම හරියට ඒක ප්‍රොනවුන්ස් කරාද කියලා. බලමු මේකත් හරි ලස්සනයි. මොකද ඊපස්සෙන් පේනවා මේ හරි තියෙන. ඒක ටිකට් ගන්න නැහැ. බලන්න අනිවාර්යෙන් එන්න. බලමු ඉස්සරහට ගිහිල්ලා. බෙල්වෙදර පැලස් එකට ආවොත් අනිවාර්යෙන් පිටිපස්සට දකුණු පැත්තෙන් ඇවිදන් එන්න. ගාඩන් එකේ සිටි එක දිහාට පොඩ්ඩක් බලා ගන්න ඕනකොට පෙන්නන්න. ඉතින් මම ඉතින් පිටිපස්ස පැත්තේ. මේ තියෙන්නේ ගාඩන්. මේ ගාඩන් එකත් එක්ක අර උස කුණක් පේන අර කැතිඩ්‍රල් එක අපි කලින් බලමු. ඒ පැත්තේ කඳු ටිකයි ඔක්කොමත් එක්ක මේ පැත්තේ පේනවා මේ පිටිපස්සට આવොත් ඉතින් අනිවාර්යෙන් આવොත් පිටිපස්සට එන්න. ඉතින් පිටිපස්ස පැත්තක කාසල් එකේ මාත් එක්ක ගොතේ එකේ ජර්මනි ඉගෙන ගත්තු යාළුවෙක් හම්බුණා වියනාවල. එයා මෙහි ප්‍රොෆෙසර් කෙනෙක්. ජෙනුෂන් සර් say hi. Hi. එයා මෙතනින් එහාට සම්පූර්ණ විස්තර කියයි. එයා මෙහි ගැන ගොඩක් දන්නවා. මෙහි දැන් අවුරුදු 3ක් විතර මෙහි හිටියා. මට වඩා හොඳට දන්නවා. එතකොට මේ බෙල්වෙදරේ කාසල් එකක් දෙවනි එක තමා මේ ශ්ලොස් ෂොන්බ්‍රු. ඔය දෙක තමයි ඔයගොල්ලෝ දැන් මේ විසිට් කරේ. පළවෙනියෙන් බලපු එක ඇවිත් ඒක මේක අයිති එක්කෙනා ප්‍රින්ස් එවුජින්ගේ මේ දුවට. ඒ කියන්නේ කවුද මේ මරියා තෙරේසියාට තෑගි කරපු එක උපන්දිනේට. එයාට එතනම තව ලොකු එකක් හදන්න වුණා. ඒ වගේම ඒකට සල්ලි නැතුව ගියා. ඒක නැවතුවා. හැබැයි ඒගොල්ලෝ සම කාලෙට ඉන්න එක ගේකුයි වින්ටර් කාලෙට ඉන්න තව ගේකුයි යදුවා. මේක ඇවිත් සම කාලෙට ඉන්නකුයි. වින්ටර් කාලෙට රේට වෙලා හිටියේ. එකම ටවුන් එක ඇතුලේ සල්ලි තිබ්බ ඉන්න කරගන්න දෙයක් නෑ. ඉතින් තනින් තන ඒගොල්ලෝ ඉතින් හද ලොකු සල්ලිකාරයෝ සල්ලි අන්තිමට රජවරුනේ. රජ පැලැන්තේ ඉවර වුණේ මේ 1913 දී අන්තිම ඒගොල්ලන්ගේ තාම පැලට තාම තියෙනවා. හැබැයි ඒගොල්ලන්ට අවශ්‍ය වුණේ ඊට පස්සේ ඒගොල්ලෝ රජයට බාර දුන්නා. මොකද 1913 ෆ්‍රාන්ස් මැරුණට පස්සේ ඔක්කොම රජයට ලිව්වා. ලියලා කිව්වා අපි ඊට පස්සේ මේ රජ පෙළපත ඉවර කරනවා. එතනින් එහාට තව නැහැ. මේ ඊට පස්සේ සාමාන්‍ය ලංකාවේ වගේ රජයක් මත තමයි මේක පාලනය වෙන්නේ.
පෝලන්තේ කොටස ජර්මනියේ කොටස එතකොට ප්‍රීතිය ඔයගේ රටවල ඔස්ට්‍රේලියාවේ ආ දැන් ඉක්ම රජුවට දීලා ඒකනේ විතර දේවල් ගන්න පුළුවන් ඒ කොහොම ඊට පස්සේ දැන් ඉතින් රටවල් වලට ආයේ බාර දුන්නා ඊට පස්සේ දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ ආයේ ජර්මනිය කොටස් 4කට කැඩුනා රුසියාව එක කෑල්ලක් ගත්තා ෆ්‍රාන්ස් තව කෑල්ලක් ගත්තා ඇමරිකාව පෝලන්තේ ඒගොල්ලන්ට ආයේ ඉතුරු කෑල්ල ඔස්ට්‍රියාව දෙපැත්තම නේද ෂේප්කේ මාර වෙලා ඉන්නේ ඒකෙන් දැන් ඔස්ට්‍රියාව කෝකටත් ඒ කියන්නේ දැනට යුද්ධයක් આવුත් මේගොල්ලෝ සපෝට් කරන්නේ නැහැ මොකුත් කියන්නේ ඒක තමයි ඒගොල්ලෝ ස්විට්සර්ලන්ත ඔව් කන්න හරි ස්විට්සර්ලන්ත ගත්ත තීරණය මේගොල්ලෝ ජපානෙත් දාන්න ගත්තා වටෙන්ම මේක දුකකට කෑවා මේක තමයි දැන් අපි අතුල් වෙන්නේ මේගොල්ලන්ගේ ඩිස්ට්‍රික්ට්ස් හදලා තියෙනවා මේ ගොඩක් ඔය තියෙනවා ඒ කාලේ ඉඳන්ම මේ පළවෙනි ඩිස්ට්‍රික්ට් එක ඇවිත් රවුමා ඒ රවුමා වල තමයි සල්ලිකාරයෝ ඒ ඕගොල්ලෝ ගිය පල්ලිය ඔය ඔක්කොම තියෙන්නේ ඒක වටේ මේ තියෙනවා ඉතුරු මේ ඩිස්ට්‍රික්ට් එක 1 2 3 4 ඒ ටිකේ තමයි ඊළඟට ඒ කියන්නේ පළවෙනි ඩිස්ට්‍රික්ට් එකේ හිටපු රජවරුන්ට උදව් කරන්න හිටපු සේවකයෝ හිටපු තැන ඊට පස්සේ එළියට එන්න ඉන්නේ මේ ෆාමර්ස්ලා ඒ වගේ කට්ටිය ඉතින් අපි දැන් තමයි අපි එන්ටර් වෙන්නේ මේ ෆස්ට් ඩිස්ට්‍රික්ට් එකට ඩිස්ට්‍රික්ට් එකට ඇතුල් වෙච්ච ගමන් තමයි තියෙන්නේ රාත් හවුස් එක. ඒ කියන්නේ මියුනිසිපල් කවුන්සිල් එක. ලොකුම ඔපෙරා හවුස් එක. එතකොට මියුසියම්ස් ටික ඔය කොහොම එළියට එනවා දැන්. එතකොට මේ ලයිබ්‍රරි එක එතකොට ඒ කාලෙදි මේක පාර්ලිමේන්තු එකේ කෑල්ල එකක් වගේ තිබ්බේ ඒ කාලෙදි එතකොට හිට්ලර් එයාගේ ඡන්දය ගන්න ඕන කමට ඒ කියන්නේ මිනිස්සුන්ව මේව කරගන්න මෙහෙට ඇවිල්ලා එයාගේ ටෝක් එක තිබ්බේ මෙතන බැල්කනි එකේ හිට්ලර් කියන්නේ බලහත්කාරයෙන් මේ රජ වෙච්ච කෙනෙක් නෙමෙයි මිනිස්සු ඡන්දය දීලා රජ කරපු කෙනෙක් ඉතින් මෙහෙනුත් ඡන්දය දීලා තියෙනවා ඔව් දැන් අපි කැටියෙන් ගත්තොත් ඉන්නේ ෆස්ට් ඩිස්ට්‍රික්ට් එක. ඒ කියන්නේ ඒ කාලේදී රජෙ හිටපු තැන මැද්දට ආසන්න. එතකොට මෙතන ඉඳන් බිල්ඩින් ඔක්කොම තියෙන ඒගොල්ලන්ගේම ගෙවල් තමයි. පැලසස්. දැන් පැලස් එක හදලා සමහරක් ඒවා මොකද බිල්ඩින් ලොකු වැඩි මේ ඒවා මේන්ටේන් කරන්න අමාරුයි. ලඩක්කෝ අමාරුයි. ඉතින් ඒවා ඔෆිස් කරලා තියෙනවා. ලයිබ්‍රරි වලට බාර දීලා තියෙනවා. පල්ලි කරලා තියෙනවා. පල්ලි හදලා තියෙනවා. පල්ලි වලිනුත් ඒගොල්ලෝ එන්නේ ඒගොල්ලන්ගේ පවර් එක. ආකිටෙක්චර් පුණ්ඩට් වාස කියන කෙනා තමා මේ බිල්ඩිම නිර්මාණය කරේ. එයාගේ විශේෂත්වය තමයි එයා ඔය සමබරව කිසිම දෙයක් නිර්මාණය කරන්න කැමති නැහැ. ඒ කියන්නේ බිල්ඩිමක් ගත්තොත් එක පාටක් නේ අපි පේන්ට් කරන්නේ. මෙයා කැමති නැහැ එක පාටක් පේන්ට් කරන්න පාටවල් ගොඩක්. නැත්තම් කණු දෙකක් ගත්තොත් කණු දෙක එක එක විදි වලට හදන්න. ඉතින් මේ එයාගේ ස්ට්‍රක්චර් එකට හදපු එකක් මේක ඇවිත් මුළු වියන්න වලටම එනර්ජි දෙන. ඒ කියන්නේ බස් වලට ට්‍රේන්ස් වලට ට්‍රෑම්ස් වලට අන්ඩර්ග්‍රවුන්ඩ් ලයින් වලට මේ හැම එකටම එතකොට සිටි එකේ අනිත් ගෙවල් වලට ඔක්කොටම ගෑස් සහ ඉලෙක්ට්‍රිසිටි නිපදවන ස්ථානය. හදන්නේ කොහොමද? හදන්නේ සම්පූර්ණයෙන්ම කුණු ගේන්නේ කොහටද? සිටි එකේ මැද්දට ගේන්නේ. ඒගොල්ලන්ට එච්චරට ෂුවර් මේකෙන් කිසිම ගඳක් පිට වෙන්නේ නැතුව මේ නේචර් එකට කිසිම දෙයක් වෙන්නේ නැතුව ඒගොල්ලන්ට එනර්ජි හදන්න පුළුවන්. දැන් යන්නේ ඇල්ප්ස් කඳු වැටිය පටන් ගන්න හරියට ගත්තොත් ඔස්ට්‍රියාව කියන්නේ ඇල්ප්ස් කඳු වැටියේ ආරම්භක ස්ථානයක් වගේ. ඔව්. එතකොට එතන අපි යන්නේ දැන් ඒ කඳු වැටියේ පළවෙනි කන්ද උඩට යන්නේ අපි දැන්. ඔව්. එතනට යන්න ඕන හයිලිගන් ස්ටාර්ට් කියන ස්ටේෂන් එකට ඌපිය කොළපාට ලයින් එක. කොළපාට ලයින් එක. හයිලිගන් ස්ටාර්ට් වලට එන්න ඕනේ. එතනට ඇවිල්ලා එතනින් බස් එකක් ගන්න ඕන 38A කියන ඒ බස් එක. 38A. ඔව්. හරි. 38A බස් එක අරන් ඒකේ අන්තිම එකට එනකම් ගිහලා බහින්න තියෙනවා.
මේ ලයින්ස් ඔක්කොම ඩේ ටිකට් එකට වැලි නේ? ටිකට් එකට මේ ඔක්කොම වැලි. මේ අපි ඩේ ටිකට් එකට වැලිඩ් වුණාට ඒකේ වාසිය තියෙන්නේ මේ ස්ථානයේ තියෙන්නේ වියන්න වලින් එළියේ. ඒ වුණාට ඒ වියන්න වලින් ඒගොල්ලෝ allow කරලා තියෙනවා මේ කන්දර විතරක් යන්න ෆ්‍රී කරලා. එතකොට ඒක තමයි එකම chance එක. එතනට ගියාම මුළු වියන්නාවම උඩින් ඉඳන් බලන්නත් පුළුවන්. එතන ඉඳන් ඇල්ප්ස් කඳු වැටිය කොහොමද පටන් ගන්න. ඔය ටික බලන්න ඒ පුළුවන්. මුළු පළවෙනි කඳු පන්තියත් බලා ගන්න පුළුවන්. තිස්සට ඒ බස් එක අරන් උඩට එද්දි ඒ කියන්නේ මෙතන කඳු තුනක් තියෙනවා. කඳු පන්තියේ පළවෙනි කඳු තුන. පළවෙනි කන්දේ නම කොබෙන්ස, දෙවෙනි එක කාලන්බර්ග්, තුන්වෙනි එක ලියෝපෝල්ස්බර්ග්. ඔව්. එතකොට පළවෙනියෙන් ගිහිල්ලා නවත්තන්නේ කොබෙන්සල් වල. එතනින් බහින්න එපා. එතනින් බැස්සොතින් මේ ඊළඟ බස් එක ගන්න ටිකක් වෙලා යනවා. අනිත් එක එතන බලන්න පුළුවන්. බලන්න තියෙන ප්‍රමාණය අඩුයි. ඒකින්ද හොඳම තැන තමයි කාලන්බර්ග් වලට ඇවිල්ලා බහින්න. ඊට පස්සේ එතනින් ඕන තරම් බස් එනවා යනවා. එතනින් අනිත් මේ කන්දර උනත් යන්න පුළුවන්. හැබැයි ලියෝපෝල්ස්බර්ග් වලට ගිහිල්ලා බලන්න දෙයක් නැහැ. ලියෝපෝල්ස්බර්ග් වලට යනවා නම් යන්න පොඩි ළමයි වරක්. මොකද එතන තමයි තියෙන්නේ අර ගස් අතර ලනු දාලා ලෙස්සිලා යන්න එක අර ඒක නිකන් අර ඇඩ්වෙන්චර් පාක් එකක් වගේ හදලා තියෙන ඒක ලියෝපෝල්ස්බර්ග් වලට. ඒකින්ද මෙතනින් බහින්න. කාල්ස්බර්ග් වලින් බහින්න. කාල්ස්බර්ග් නේ කාලන්බර්ග් නේ. කාලන්ස්බර්ග්. හරි. තුර්කිය හමුදාව ඇවිල්ලා අල්ලනවනේ වියන්න. ඇල්ලුවට පස්සේ වියන්න හමුදාවයි ඔක්කොම අල්ලව වියන්න වලින් පිටත් කරනවා. එළියට දානවා. එතකොට ඒගොල්ලෝ ඇවිල්ලා හැංගිලා ඉන්නේ මේ මේ කාලන්බර්ග් කියන එක පිටිපස්සේ. එතකොට ඒගොල්ලන්ට එනවා උදව් කරන්න පෝලන්ත හමුදාව. පෝලන්ත හමුදාව ඇවිල්ලා උදව් කරන්නේ මෙතන ඉන්න. ඊට පස්සේ ඊළඟ දවසේ පෝලන්තයේ හමුදාවයි වියන්න හමුදාවයි ගහලා තුර්කි කට්ටියව එළියට දානවා. ඒගොල්ලන්ට ගරු කිරීමක් පිණිස මේ කන්ද දැනටත් අයිති පෝලන්තය. මේ පල්ලිය පෝලන්තයට අදාළ අයිති පල්ලිය. ඒකට දැනටත් පූජාව තියෙන පොලිස් භාෂාවේ ඉන්නේ පොලිස් ස්වාමීන් අයිති පල්ලිය. ඒකට මෙතන වියන්නාව බලන්න පුළුවන්. ඇල්ප්ස් කඳු වැටිය මුල කඳු. ඔයක තියෙනවනේ. පෝලන්ත භාෂාවෙනුයි ජර්මන් භාෂාවෙනුයි තියෙන වෙලාව දාලා තිබ්බා ඒකේ. මේක ඇත්තටම හිඩන් ස්පොට් එකක්. ඔයගොල්ලෝ අනිවාර්යෙන් එන්න. ආවේ නැත්තම් අපරාධේ. ඔයගොල්ලෝ වියානත් ඇවිල්ලා මෙතනට ආවේ නැත්තම් අපරාධේ. මේක මාරම ලස්සනයි. අපි ඒරෝපේ වියානා වීඩියෝ එක අද මෙතනින් ඉවර කරනවා. කන්දෝඩ ඉඳන් අපි හෙට උදේ යනවා බුදපෙස්ට් වීඩියෝ එකත් බලන්න. මෙහෙම ඊළඟට වැටෙයි. කලින් වීඩියෝස් ප්‍රාග් වල වීඩියෝ එකක් තිබ්බා, ක්‍රාකෝ වීඩියෝ එකක් තිබ්බා, බර්ලින් වීඩියෝ එකක් තිබ්බා. අපි අනිත් වීඩියෝස් උත් බලන්න. ඔයගොල්ලෝ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්, දැකමු නැති දේවල් බලා ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් බලන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. නොදන්න ඒරෝපේ දන්න සිංහලෙන්.